වාමාංශික දේශපාලන නායකයෙකු වික්‍රමබාහු කරුණාරත්න මෙරට කම්කරු ජනතාව වෙනුවෙන් විශාල මෙහෙවරක් ඉටු කළ අයෙක්. 1943 මාර්තු 8 වනදා බදුල්ල ලුණුගලදී උපත ලද ඔහු කොළඹ ආනන්ද විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙකු වනවා. 1962 වසරේදී කොළඹ ඉංජිනේරු පීඨයෙන් සරසවියට පාතබන ඔහු 1967 වසරේදී සිය ආචාර්ය උපාධිය සඳහා එංගලන්තයේ බලා පිටත්ව ගියා. ඒ පොදුරාජ්‍ය මණ්ඩලීය ශිෂ්‍යත්වයක් හිමිකර ගනිමිනුයි. 1970 කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයෙන් විදුලි ඉංජිනේරු විද්‍යාව පිළිබඳ ආචාර්ය උපාධිය ලබා ගැනීමට ඔහු සමත් වුණා. ආචාර්ය වික්‍රමබාහු කරුණාරත්න ලොව විශිෂ්ට විද්‍යාඥයෙකු වූ ස්ටීවන් හෝකින්ස්ගේ සමකාලීන මිත්‍රයෙකුද වූවා. සිය ආචාර්ය උපාධිය සාර්ථකව නිම කළ වික්‍රමබාහු කරුණාරත්න නැවත දිවයිනට පැමිණ පේරාදෙනිය විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨයේ කථිකාචාර්යවරයෙකු ලෙස සේවයට එක්වනවා. නමුත් ඒ වන විටත් ශ්‍රී ලංකේයේ දේශපාලන වාතාවරණය යහපත් තත්ත්වයක පැවතියේ නැහැ. ඉන් අනතුරුව දේශපාලන කරලියට ප්‍රවිෂ්ට වූ ඔහු පුරා වසර 40ක කාලයක් වාමාංශික දේශපාලනයේ නිරත වූවා. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education. ඔහු වාමාංශික දේශපාලනයේ වෙනුවෙන් සිය ජීවිතයම කැප කළ සුවිශේෂී නායකයෙකු බව අවිවාදාත්මකයි. ඔහුගේ අභාවයත් සමග මෙරට වාමාංශික දේශපාලනයේ එක් පරිච්ඡේදයක් අවසන් වනවා. ඔහුගේ දේහය අද පෙරවරුවේ බොරැල්ල රේමන් මල්චාලාව වෙත රැගෙනෙනු ලැබුවා. දේහය පිළිබඳ අවසන් කටයුතු ඉදිරියේදී දැනුම් දීමට නියමිතයි. මේ අතර ආචාර්ය වික්‍රමබාහු කරුණාරත්නගේ අභාවය පිළිබඳ අද පාර්ලිමේන්තුවේදී ශෝකය පළ කෙරුණා. වික්‍රමබාහු කරුණාරත්නතුමාගේ අභාවය පිළිබඳව මගේ සමග ජන බලවේගයේ සමග ජන සන්ධානයේ අපේ සියලු දෙනාගේම ශෝකය මම හිතන්නේ ප්‍රකාශ කරන්නට ඕන. වාමාංශික දේශපාලනය වෙනුවෙන් ජීවිතය කැප කරපු නායකයෙක් ආචාර්ය වික්‍රමබාහු කරුණාරත්නතුමා. වාමාංශික දේශපාලනයේ පුරෝගාමිකයෙක්. දේශපාලන මතේ කුමක් වුවත් එතුමා අහිමිවීම මේ රටට පාඩුවක් කියන කාරණයත් එතුමා වෙනුවෙන් අපේ ශෝකයත් ප්‍රකාශ කරනවා ආණ්ඩුපක්ෂ වෙනුවෙන්. වාමාංශික දේශපාලනයේ සුවිශේෂී සලකුණක් වූ ආචාර්ය වික්‍රමබාහු කරුණාරත්නගේ අභාවය පිළිබඳ වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ බලවත් සංවේගය. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.